අද අපි ඇවිල්ලා තියෙන්නේ මේ ජැෆ්නා වල ලන්දේසි බලකොටුවට. අර තියෙන්නේ එහා පැත්තෙන් කලපුව ඉන්න මම ඔයාලට පෙන්නන්න. අර මේ තියෙන්නේ කලපුව. මේ එහා පැත්තෙන් තියෙන කොටුව, මේ තියෙන කොටුව ගයිස්. ඉතින් අපි ඇතුළට ගිහිල්ලා අපි උඩට නැගලා ඔයාලට පෙන්නන්න. හරි. එතන මෙහෙමත් තියෙනවා. ඒක හොඳටම විස්තර කරලා තියෙනවා. ඉතින් ඒක මරු මේ දැන් අපි කොටුව ඇතුළ, දැන් අපි කොටුවට යන්න තමයි යන්නේ ගයිස්. අර ඈතින් පේනවද කොටුව තියෙන්නේ? දැන් යන් ඇතුළට එහෙම. අර වටේම තියෙන්නේ කොටුව. දැන් අපි ඇතුලේ තමයි ඉන්නේ. ලස්සනට බලකොටුව. දොරවල් වල මොනවද තියෙන්නේ? දෙපැත්තේ. මියුසියම් තියෙනවා උඩ බලන්න පුළුවන්. ආ, මේකෙන් උඩට ගිය හැකිද? අර ගයිස් තියෙන හිර සේවය මෙතනට හරිම ලස්සනට පේනවා. ඉතින් ඕගොල්ලොත් මෙන්න මේ ෆීලිං එක ගන්න මෙහෙටම එන්න ඕනේ. ඉතින් නැත්තම් ඉතින් මේක ගන්න අමාරුයි. ඔයගොල්ලොත් ඉතින් මේ බලකොටුවට ඇවිල්ලා බලන්න හරිම ලස්සනයි මේ වටේ. ඇතුළට යන්න බෑ අද දැන් මේ හවස් වුණ හින්දා ඉතින් ඇතුළට යන්න දෙන්නේ නෑ. ආයි සැරයක් ඉතින් වීඩියෝ එක ගේන්න වෙනවා, නැත්තම් ඉතින් වැඩක් නෑ. එහෙනම් වැඩි විස්තර ඕනේ අපි පස්සේ දවසක හම්බෙමු. බටටයි.